දුවල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න හදන්නේ මයොක්කා කහ පොල් මැල්ලුමක් හදන විදිය. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. මයොක්ක ටික අපි මෙන්න මේ විදියට සුද්ධ කරලා කෑලි කපලා හොදලා අරගත්තේ. මේ දැන් වතුර දාලා ලිපේ තියෙනවා. මයොක්ක වලට උඩින් තියෙන්න ඕන වතුර. මේ මයොක්ක තැඹුණාම ඒ වතුර වැඩි කොටස පෙරන්න ඕනේ. දැන් මයොක්ක එක අපි තැඹෙන්න ලිපේ තිබ්බා. අපි දැන් මයොක්ක එක තැඹෙන අතරතුර මයොක්ක එකට වුවමනා දේවල් මොනවද කියලා බලමු. මයොක්ක කහ පොල් දාන්නයි අපේ සූදානම. අපි දැන් මයොක්ක කහ පොල් දාන්න පොල් හදා ගන්නයි හදන්නේ. ඒකට අවශ්‍ය කරනවා කරපුංචා ඉටි දෙකක් ගත්තා, පොල් බෑ භාගයක පොල් ගත්තා, දෙහි බෑග් ගත්තා, දෙහි අමුල් ටිකක් දාන්න, කොච්චි කරාල ටිකක් කරගත්තා, රතු ලුණු පහක් ගත්තා, ගම්මිරිස් හැඳි කාලක්, තේ හැඳි කාලක්, අබ තේ හැඳි භාගයක්, රසපදමට ලුණු, කහ සුවල්පයක්. සාදා ගන්න ආකාරය බලමු. පොල් ටික ඇඹරීම සඳහා කහ දැම්ම ගලට, ගම්මිරිස් දැම්මා, අබ ටික දැම්මා, අපි රතු ලුණු දාගත්තා. කොච්චි දාගත්තා කලට ඇඹරෙන්න. පොල් දාගත්තා. මගේ මගේ දූපේමා මේ කෑම හදන විදිය දැකලා මතක් කරලා තුනා. ඉතින් මට ඒකට ගොඩාක් සතුටුයි. පේමලා අපි කට්ටිය එකහුව වෙලා මයොක්ක එහෙම තම්බල කාලා කොහු එහෙම අමරපු කාලේ මතක් වුණා. ඉතින් මේ මයොක්ක හදන අවස්ථාවේ මට ඒක මතක් වුණා. මගේ මිනිපිරි තමයි මට කිව්වේ මෙහෙම කෙනෙක් ආච්චික ඉන්නවද කියලා ඇහුවා. මම ඕක කිව්වහම ඒකයි දැන් මේ මයොක්ක හදද්දි මතක් වෙලා ඕගොල්ලොත් මාත් මතක් කරේ. මිනිපිරිට මම ඒ පාර කතාව කිව්වා. මයොක්ක ඇරලා ඕනේ තම්බන්න. බාගට තැම්බීගෙන කොට ලුණු එකතු කරන්න. විනාඩි 15කින් විතර තමයි ලුණු දාගත්තේ. දැන් මයොක්ක තැම්බිලා තියෙන්නේ. අල කෑල්ලක් අරගෙන බලන්න තැම්බිලාද කියලා. දැන් ලුණු දාලා විනාඩි 3-4ක් වෙනවා. අපි දැන් ඒ තියෙන වතුර බේර ගන්නයි හදන්නේ. අපි දැන් වතුර ටික බේර ගන්නවා මයොක්ක එකේ. අපි මේ ඉදිච්ච කොච්ච කරාල ටිකත් මයොක්ක මැල්ලුමට එකතු කර ගන්නවා. කරපුංචා ටිකකුත් දානවා. දැන් පොල් ටික දාගන්න. දැන් පොල් ටික දාගන්නවා. අපි දැන් මයොක්ක මැල්ලුම හරි ගැස්සුවා. කහ පොල් දැම්මා මයොක්කවල. දැන් අපි මයොක්ක මැල්ලුම බා ගන්නවා. අපි දැන් මයොක්ක මැල්ලුමට දෙහි අමුල් ටිකක් එකතු කරනවා. පේනවනේ දැන් අපි හදුව මයොක්ක මැල්ලුම. මයොක්ක කහ පොල් දැම්මේ. ඕගොල්ලොත් මේ විදියට මයොක්ක කහ පොල් දාන්න.
දූල පුතාලා දකින්න ඇති මම මයි ඔක්ක මැල්ලුම හදාගන්න ආකාරය දූල පුතාලත් මයි ඔක්ක මැල්ලුමක් ඒ විදිහට හදලා කාලා බලලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න තවත් කෑම වේලකින් දූල පුතාලා හමු වෙනතුරු දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිට